මේ සුමනේ අයියේ, ඔයාට ඕන ඕන විදිහට ඔයා වෙනස් වෙනවා නම් ඔයා ඒකට හරියන කෙනෙක් හොයාගන්න. ඔයාට බයයි මං මේ දේවාලේ දෙවියන් එක්ක හාදකමක් පවත්වයි කියලා. ඒකනේ ඔයා මේ දේවාල ඉස්සරහට මාව එක්කගෙන එන්නේ නැත්තේ. අනේ පුෂ්පා, ඔයා ඔය කියන්නේ මං ගැනද? මේ මේ සුමනේ දැන් කියමු මං ගැන කියන්න. ඔබ කට වහගෙන ඉන්න. නෑ නෑ මං කට වහන්නේ නෑ. අනේ නෑ නෑ පුෂ්පා, මං ඔයාට නෙමෙයි කිව්වේ. මේ සුමනේ අයියේ, ඔයා ඉස්සරට වැඩිය මට දැන් බනිනවා වැඩි. සුමනේ, ඔය මගේ පුෂ්පට බයිනවද? බැන්නත් ගැහුවත් මේ මගේ ගෑණි. ආ ගෑණි හින්දාද මට එහෙම කතා කරන්නේ? නෑ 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 පුෂ්පා, අනේ පුෂ්පා ඉතින් බලහන්කෝ, අර දැන් යන්නෙත් මාත් එක්ක හිට නොහොඳ වෙලානේ. මත් එක්ක හිත් නොහොඳ වෙලා ගියාට මාත් එක්ක හිත් නොහොඳ වෙලා ගියේ නෑනේ. මට පේන්නේ පුෂ්පා කැමති මාත් එක්ක යාළු වෙන්න. පුතයා මාව නරක මිනිහා කරගන්න ලෑස්ති වෙන්න එපා. නෑ සුමනේ, මමත් නරක භූතයා කරගන්න ලෑස්ති වෙන්න එපා. පුෂ්පා,